හෙලෝ කඩවත ජෙම් මාකට් එකේ 11 වෙනි දවසේ තමයි මං මේ ඔයාලට අරගෙන එන්නේ. ඉතින් මේ මාකට් එක හැම සති අන්ත ඉරිදාවකම කඩවත ජොගින් ට්‍රැක් එකේ තමයි තියෙන්නේ. ඉරිදට මේ මාකට් එකේ මැණික් ව්‍යාපාරිකයන්, මැණික් ගැන ඉගෙන ගන්න අය, මැණික් මිලදී ගන්න අය, මේ අයගෙන් මාකට් එක පිරිලා තියෙනවා. ඉතින් ඔයත් මැණික් ව්‍යාපාරිකයෙක් නම් එහෙමත් නැත්නම් මැණික් ගැන ඉගෙන ගන්න කෙනෙක් නම් ඔන්න ඔයාට පුළුවන් ඉරිදට කඩවත ජෙම් මාකට් එකට ඇවිල්ලා ඔයාගේ මැණික් සම්බන්ධ කටයුතු ටික කරගන්න. ඉතින් ඔයාලට ඉතා වටිනාකමකින් යුක්ත මැණික් ගල් සහනදායී මුදලකට මේ මාකට් එකේදී ඔයාලට ලබා ගන්න පුළුවන්. මැණික් ගල් විතරක් නෙමෙයි, මැණික් ගල් යොදාගෙන අනර්ඝ ලෙස කරපු ලස්සන ආභරණද මේ මාකට් එකේදී ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම ඔයා අලුතින් මැණික් ව්‍යාපාරයක් ආරම්භ කරපු කෙනෙක් නම් ඔන්න ඔයා එන්න ඕනම තැනක් තමයි මේ කඩවත ජෙම් මාකට් එක කියලා කියන්නේ. ඉතින් ඉරිදට ඔයා මේ මාකට් එකට ආවොතින් ඔයාගේ ව්‍යාපාරයට අවශ්‍ය කරන තොරතුරු උපදෙස් මෙහි ඉන්න ප්‍රවීණ මැණික් ව්‍යාපාරිකයන්ගෙන් ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ ටේබල් එක 5. ඉතින් ඔයාට පුළුවන් එදාට ඇවිල්ලා අපිත් එක්කත් සම්බන්ධ වෙලා ඔයාගේ ව්‍යාපාරයට අවශ්‍ය කරන කටයුතු ටික කරගන්න. ඉතින් අපි ඔයාලට ආදරෙන් ආරාධනා කරනවා එන්න කඩවත ජෙම් මාකට් එකට ඇවිල්ලා විශ්වාසනීය සේවාවක් ලබා ගන්න ඔයාගේ ව්‍යාපාරයටත්. එහෙනම් අපි අදට ගිහින් එන්නම්.